ඕකේ අද අපි මේ වීඩියෝ එකෙන් කතා කරන්න හදන්නේ WordPress series එකේ තුන්වෙනි වීඩියෝ එක. ඒ කියන්නේ WordPress theme development ගැන කරන වීඩියෝ series එකේ තුන්වෙනි වීඩියෝ එකට ඔයා කලින් වීඩියෝ එක බැලුවේ නැත්නම් ඔයා ගිහිල්ලා අපේ Programming Kingdom YouTube channel එකේ තියෙනවා playlist එකක් හදලා අපි WordPress වලට වෙනම ඒ playlist එක click කරලා ඔයා කලින් වීඩියෝ ටික බලන්න. ඒකදී අපි cover කරලා තියෙනවා කොහොමද WordPress එක setup කරන්නේ. ඊට පස්සේ කොහොමද backend එකට ගියාට පස්සේ පැත්තෙන් එනවා අපිට menu list එකක්. ඒ menu list එකෙන් වෙන්නේ මොනවාද? ඒ ඇතුලින් කොහොමද handle වෙන්නේ? ඒ කියන්නේ ඒකට අදාළ data මොනවාද? ඒ කියන්නේ මේ menu වලින් මොනවාද ඇත්තට වෙන්නේ කියලා කතා කරලා තියෙනවා. අද අපි මේ වීඩියෝ එකේදී කතා කරමු theme එක develop කරන්න හදනකොට අපිට මුලින්ම ඕන වෙනවා කොහෙද theme එක අපි develop කරන්න පටන් ගන්නෙ කොහෙන්ද? එතකොට file system එක ගත්තට පස්සේ file hierarchy කොහොමද තියෙන්නේ? එතකොට ඔයාලට දැන් මෙතන WordPress එක ගත්තොත් back end එකට ගියාට පස්සේ අපි back end එකට support කරන විදිහට ඒ theme එක ලියනවා නම් අපි ඒ theme එක ලියන්න ඕනේ කොහෙද කියන එක අපි අද මේ වීඩියෝ එකේදී කතා කරමු. කලින් වීඩියෝ එකේදී මම කතා කරා මේ ඔක්කොම මේ dashboard එකේ තියෙන ඔක්කොම menu වලට ගියාට පස්සේ මේ වගේ වෙන්නේ මොනවාද? මේ post media pages අනම්මන වලින් වෙන්නේ මොනවාද කියන එක ඔයා කලින් වීඩියෝ එක බැලුවේ නැත්නම් මේ උඩ තියෙන link එක මෙතනින් ඒවට link එකක් උඩින් ඒක click කරලා බලලා ඔයාට ඒ වීඩියෝ ටික බලලාවොත් මේවා ගැනත් අයිඩියා එකක් ගන්න පුළුවන්. හරි. අපි කලින් වීඩියෝ එකේදී කතා කරා ඇත්තටම මේ data.com ගැන වගේ කතා කරා. මේ menu ඔක්කොම ගැන වගේ අපි කතා කරා. ඒකෙදී මම කිව්වා අපිට theme එකක් develop කරනවා නම් මෙන්න මේ appearance එකේ themes කියන එකට තමයි අපි හදන්න ඉන්න theme එක එන්නේ කියලා. අපි මේ appearance එකේ themes වලට ගියාට පස්සේ මෙන්න මෙතන දැනට active theme එකක් තියෙනවා. theme තුනක් තියෙනවා දැනට. active theme එකක් තියෙනවා දැනට. අනිත් ඒවා active නෑ දැනට. අනිත් මේ theme දෙක අපිට ඕනේ මෙතෙන්ට තමයි custom theme එකක් හදන්න ඕනේ. එතකොට ඇත්තටම මෙන්න මේ කියන මේවා මේ කියන themes එන්නේ කොහෙන්ද? ඒ කියන්නේ මෙතෙන්ට මේ back end එකට ඇවිල්ලා තියෙන්නේ කොහෙන්ද? ඒක ගැන තමයි අද අපි කතා කරන්නේ. මේක ඉස්සල්ලාම අපි setup කරගත්ත මේ WordPress backend එකට අපි folder එක structure කරලා දාගත්තා local.wp-theme.com කියන vhost එක හදලා. ඒකත් අපි කලින් වීඩියෝ එකේදී කතා කරා කොහොමද ඒක වෙන්නේ කියලා මුල්ම වීඩියෝ එකේදී. ඊට පස්සේ මම කරන්නේ අපි මේ setup කරගත්ත folder structure එක අපි VS Code එකෙන් open කරගන්න. මේ විදිහට මම දැනට open කරගෙන තියෙනවා. මම මේක තව පොඩ්ඩක් zoom කරගන්නම් ඔයාලට පේන්න ලේසි වෙන්න. මේ විදිහට. හරි. මේක තමයි local.wp-theme.com කියන එක මම ඔයාලට පෙන්වන්න හදපු කලින් වීඩියෝ එකේ පෙන්වන්න හදපු ටික. මෙතන VS Code එකෙන් ගත්තාට පස්සේ මේක තමයි folder structure එක. මම මේක folder structure එක අපේ normal Windows වල පෙන්වන විදිහට පෙන්වනවා නම් මෙහෙම පෙන්වන්නම්. මේක තමයි අපේ www එක ඇතුලේ local.wp-theme.com කියන එක. මෙතනින්දී තියෙනවා wp admin කියන එක. මේකට ඔයාලා අත තියන්න ඕනේ නැහැ. සහ wp includes වලට ඔයාලා අත තියන්න ඕනෙත් නැහැ. අපිට ඇත්තටම වැදගත් වෙන්නේ මෙන්න මේක ඇතුලේ තියෙන folder ටිකක් තියෙනවා. ඒක ඇතුළට ගියාට පස්සේ මම ඒ ගැන කතා කරන්නම්. මේක ඇතුලේ තමයි අපේ theme ඔක්කොම දාන්නේ wp content කියන folder එක ඇතුලේ. ඊට පස්සේ මේකෙන් ගත්තට පස්සේ අපිට වැදගත් වෙන තව එක ෆයිල් එකක් තියෙනවා. ඒකත් මම මෙතනම කියලා යනවා වට ලේසි වෙයි. මෙතන තියෙනවා wp-config.php කියලා ෆයිල් එකක්. ඔයා හිතන්නකෝ ඔයාට මතක ඇති අපි කලින් වීඩියෝ එකේදී කතා කරා කොහොමද db එක කනෙක්ට් කරගන්නේ කියලා අපි ඉස්සරහට setup කරගෙන යනකොට. අපි ඒක කතා කරා. එතකොට ඔයා හිතන්න ඔයාගේ db එකේ ඔයාගේ password එක හරි username එක හරි වෙනස් වුණා. එතකොට ඔයාලට දාන්න db එකටම යන්න බෑ. ඒ කියන්නේ php-my-admin කියලා db එකට හොයා යන්න. එතකොට එතන කරදරයි වැඩි. එතකොට ඔයා හිතන්න මේ වගේ configuration එකක් වෙනස් කරගන්න ඕන නම් WordPress එකේ අනිවාර්යෙන් තියෙන්න බෑ ෆයිල් එකක්. ඒ ෆයිල් එක තමයි මෙන්න මේ wp-config කියන ෆයිල් එක. මම මේ ෆයිල් එක ගැන මෙහෙම කතා කරගෙන යන්න. එතකොට ලේසි. ඒක ඇත්තටම තියෙන්නේ normal root directory ඇතුළෙමයි.
කියන්නේ root එකේම තමයි තියෙන්නේ wp-config.php කියන ෆයිල් එක. මම මේක ඕපන් කරගන්නවා VS Code එකේ. මම මෙතනින් ගිහිල්ලා මේ තියෙන්නේ ඒ ෆයිල් එක wp-config කියන ෆයිල් එක. මේක ඕපන් කරගත්තට පස්සේ මම මේ පැත්තෙන් එන එක මම දැනට හයිඩ් කරගන්න මේ විදිහට වඩා පේන ලේසි වෙන්න. මෙතන පහළට ගියාට පස්සේ තියෙනවා define කියලා දාලා db name. මේක ඔයාලා වෙනස් මෙන්න මේ කියන මෙතනින් මේ define කියන මෙන්න මේක WordPress ලා define කරලා තියෙන එක. ඒක ඔයාලා මෙන්න මේ කියන එක මුකුත් කරන්න යන්න එපා. ඇත්තටම මෙන්න මේක තමයි ඔයාගේ value එක වෙන්නේ. එතකොට ඔයාගේ database එකේ name එක තමයි මෙතන මේ තියෙන db name කියලා කියන්නේ ඔයාලා හදාගත්ත database එකේ name එක. ඔයාලට database එකේ name එක වෙනස් කරන්න ඕන නම් මෙතනදී තමයි වෙනස් කරන්න ඕන. ඊට පස්සේ ඔයා හිතන්න ඔයාගේ හදිසියවත් database user name එකක් ඔයාලට වෙනස් කරන්න ඕන කියලා. එතකොට ඒක වෙනස් කරගන්නේ මෙන්න මෙතනින්. දැන් අපේ root තියෙන default එක මෙතනින් තමයි ඔයාලට ඕන එකක් ගහලා වෙනස් ඒ කියන්නේ ඔයාගේ ඕන එකක් කියන්නේ db user ගේ username එක මෙතනදී ගහලා වෙනස් කරගන්න පුළුවන්. ඊට පස්සේ ඔයාගේ database එකට password එකක් දානවා නම් එතකොට database එකේ මෙතන password field එකට තමයි ඔයා දාන්න ඕනේ. දැනට අපේ password එක නැති ඉඳන් තමයි මෙතන empty තියෙන්නේ. අපි setup කරනකොට අපි empty දුන්නේ. ඒකයි මෙතන empty තියෙන්නේ. ඊට පස්සේ db host එක default වෙන්නේ local host. මේක ඔයාලා remotely develop කරනවා නම් ඉස්සරහට advanced විදියට යනවා නම් එතකොට ඔයාලා IP address එකක් දාගෙන host එකක් වගේ දාගෙන එහෙම මොකක් හරි කරගන්න පුළුවන්. මේක දැනට ඔයාලට වෙනස් වෙන්න ඕනේ නැති වෙයි. ඒක local host ම තියාගන්න. ඊට පස්සේ මෙතන තියෙන්නේ අපි දාගත්ත characters. ඒ කියන්නේ database එකේ user මෙතන තියෙනවා මේ database characters database char set to use in creating database tables කියලා. ඊට පස්සේ මෙතන ඔයාලට ඕන නම් වෙනස් කරගන්න පුළුවන්. මම නම් recommend කරන්න මේක තියෙන විදිහටම තියාගන්න. මේක ලොකුවට අපිට වැදගත් වෙන්නේ නැහැ ඉස්සරහට. ඊට පස්සේ මෙතන පහළට ගත්තට පස්සේ මෙතන තියෙනවා මේක ගැන මම පොඩි idea එකක් දෙන්න. මෙතෙන්ට ගත්තට පස්සේ මෙතන තියෙනවා authentication unique key set එක. ඒ කියන්නේ මේක site එකෙන් site එකට වෙනස් වෙනවා. ඒ කියන්නේ මේ unique key set එක එතකොට මේ log in key කියලා එතකොට වදිනවා alt set එක වදිනවා. ඒ වගේ ගොඩක් දේවල් මෙතන වදිනවානේ. මෙන්න මේ කියන data එක site එකක් ඒ කියන්නේ මේ site එක develop කරලා ඉවරනට පස්සේ ඊළඟ site එක දැන් ඔයා තව site එකක් හදනවා කියමු local host එකේ. ඒ site එකේ තියෙන මේ keysම නෙමෙයි. එතකොට ඒකට වෙනස් key එකක් වෙන්න ඕන. ඔයා හිතන්නකෝ මේ key set එක මේක නෙමෙයි මට වෙන key එකක් ඕනේ කියලා. එතකොට ඔයාලට මෙන්න මේ කියන මේක ක්ලික් කරලා ගිහිල්ලා මේ control එකත් එක මේක press කරාට පස්සේ මේකට යනවා. ගියාට පස්සේ එයාලා automatically අපිට එකක් generate කරලා දෙනවා. ඕනනම් ඒක අරන් මෙතෙන් දාගන්න පුළුවන්. ඒක security වලට අදාළ වෙන key set එකක්. ඒක හැමතිස්සෙම ඔයාලා ඉස්සරහට site හදනවා නම් දිගටම local host එකේ ඇතුලේ එක එක site හදනවා නම් මේකම copy කරලා ගන්න එපා. වෙනම එකක් key එකක් generate කරලා ගන්න. ඊළඟ එක තමයි table prefix එක. මේක අපි setup කරන වෙලාවෙදී කතා කරා. මම කිව්වා මේක වෙනස් කරගන්න පුළුවන් db එක ඇතුළේදී කියලා. හැබැයි ඔයා මෙතන වෙනස් කරන්න එපා. මෙතන වෙනස් කරොත් ඔයාගේ table ඔක්කොම කැඩෙනවා. table වලට ඉස්සරහින් එන prefix name එක තමයි මෙතන තියෙන්නේ. මේක ඉස්සරහට වැදගත් වෙන්නේ නැත්නම් site එක live දානකොට හරි මොකක් හරි ඒ වගේ db change එකක් කරනවා නම් මේක නිකන් ඔළුවේ තියාගන්න. එනට db prefix එක තියෙන්නේ මෙතන කියලා. ඊට පස්සේ පහළට ගත්තට පස්සේ wp debug mode එක දැනට තියෙන්නේ false කියලා. ඒ කියන්නේ ඔයාගේ PHP ඉස්සරහට ලියනකොට මොකක් හරි අවුලක් තියෙනවා නම් ඒ db code එකේ මොකක් හරි debug එකක් දාගන්න ඕන. මෙතන true කියලා දැම්මට පස්සේ automatically ඔයාගේ දාන PHP code වල debug එක on වෙලා තියෙන. එතකොට ඔයාලට මොකක් හරි error එකක් තියෙනවා නම් පෙන්නනවා. දැන්ට තියෙන්නේ false. ඊට පස්සේ මෙතන තියෙන normal අපේ file directory ඊට පස්සේ settings තියෙනවා. ඊට පස්සේ තව ඔයාලට මෙන්න මේ config කියන file එකේදී තමයි ඉස්සරහට ඔයාලට ඕන multi site හදන්න ඕන නම් configure කරගන්න පොඩි ටිකක් තියෙනවා. ඒ ටික අපි ඒ අදාළ step වලදී කතා කරමු. නැත්නම් ඔයාලට මේක වැඩි ඒ කියන්නේ මේ config file එක ගැන ඔය දලා අදහස තිබ්බනම් ඇති දැනට. ඊට පස්සේ folder structure එක ගත්තට පස්සේ මම කිව්වා මෙතන wp admin වලට යන්න එපා. wp admin එකේ තියෙන ඔක්කොම admin එකට අදාළ දේවල්. ඒ කියන්නේ ඔයාගේ මෙතන ගිහිල්ලා ඔයාගේ මේක ගත්තොත් මෙන්න මේවා කොහමද එන්නේ, මේවා කොහමද කෝඩ් කරලා තියෙන්නේ, ඒ වගේ කියලා හිතා ගන්නකො. අන්න ඒකට අදාළ දේවල් ටික තමයි මෙතන wp folder එකේ wp admin කියන folder එක ඇතුලේ තියෙන්නේ. ඒ හින්දා අපිට ඒක ඕනේ නැහැ. wp content කියන එකට තමයි
අපි යන්න ඕනේ ඊළඟට WP එකට යන්න කලින් WP includes කියන එකට ගියොත් ඒකත් අදාළ වෙන්නේ මේ WP admin එකටම තමයි කියලා හිතා ගන්න. මොකද අපිට ඒ දෙක වෙනස් ඔයා හිතන්නකො මේක ඇතුළේ මොනවා හරි වෙනස් කරා කියලා තේරුමක් නැහැ. ඊළඟ පාර ඔයා ගිහිල්ලා WordPress එක අප්ඩේට් කරනකොට ඔටෝමැටිකලි ඔයා කරපු චේන්ජ් එක ගිහිල්ලා එයාලගේ core files ටික මේකටයි ගහ ගන්නවා. ඒ හින්දා ඔයා බොරුවට මේ දෙක ෆයිල් දෙක ඇතුළේ ගිහිල්ලා වෙනස් කරාට වැඩක් නැහැ. අනික වෙනස් කරන්නත් එපා. ඔයාගේ site එක කැඩෙන්න ඉඩ තියෙනවා මේ දෙක ඇතුළේ තියෙන ෆයිල් වෙනස් කරලා. අනිත් එක තමයි ht-access කියන ෆයිල් එක. ඒක දැන් ඔයාලට ලොකු මනාවක් වෙන්නේ නැහැ. මේක තමයි ht-access එක. ඔයාලට මොකක් හරි ප්‍රශ්නයක් තියෙනවා නම් ht-access එකත් එක්ක මේකේ බලන්න පුළුවන්. ඒකේ මම මොකද change එකක් කරන්නේ නැහැ. ඊට පස්සේ මම යනවා අනිත් ෆයිල්ස් ටික දැන් ඔයාලට ඕනේ වෙන්නේ root එකේ තියෙන. අනිත් ඊට පස්සේ මම යනවා wp content කියන එක ඇතුළට. ඊට පස්සේ ඔයාලට මේක content කියන folder එක ඇතුළේ ඔයාලට බලා ගන්න පුළුවන් තියෙනවා folders 3ක්. මේ folders තුනෙන් වෙන්නේ මොකක්ද? wp content කියන එක ඇතුලේ plugins කියලා folder එකක් තියෙනවා. plugins කියන්නේ ඔයාට මතක ඇති මම කලින් වීඩියෝ එකේදී කතා කරා. ඔයා ගිහිල්ලා මෙතන මේ plugins වලට ගිහිල්ලා ඔයා හිතන්නකෝ ඔයා මෙතන මොකක් හරි දැන් ඔයාට තියෙනවා plugin දෙකක්. හරිද? ඊට පස්සේ ඔයාට ඕන තව මොකක් හරි plugin එකක්. ඔයා මෙතන add new දීලා plugin එකක් add කරනවා. එතකොට මෙතෙන්ට plugin එකේ add වෙලා පෙන්නනවා plugin එක. ඇත්තට මේ plugin එක එන්නේ මෙන්න මේ plugins කියන folder එක ඇතුළට folder එකක් හැදිලා තමයි එන්නේ. දැන් ඔයාලට පේනද මේක එක plugin එකක්. මේ hello කියලා තියෙන්නේ. තව අපේ අර hello මෙතන ඔයාලට බලා ගන්න පුළුවන් plugin එකේ name එක මෙන්න මේක. එතකොට මේ නමින් තමයි මේ වෙලා තියෙන්නේ. මේ plugin development ගැනත් මම ඉස්සරහට කියලා දෙන්නම්. ඔයාලා කැමති නම් කියන්න. මම මේ series එක ඉවරනාට පස්සේ මම වෙනම series එකක් විදිහට මේ plugin development එක පටන් ගන්නවා. ඕනනම් කැමති නම් කියන්න. ඊට පස්සේ මේ plugins කියන එක ඇතුළේ තමයි අපේ ඔක්කොම plugins ටික එන්නේ. එතකොට ඔයාට ID එකක් තියෙනවා. plugin install කරලා මොකක් හරි අවුලක් තියෙනවා. plugin එක ඇතුළේ තමයි එන්නේ. හැබැයි plugin edit කරන්න යන්නත් එපා. හේතුව plugin upload කරාට පස්සේ මේ update කරාට පස්සේ ඒක වෙනස් වෙන්න ඉඩ තියෙනවා. ඒ හින්දා ඔයා ලියන plugin එක අර අනිත් plugin වල code එක edit කරන්න හදන්න එපා. ඊට පස්සේ මෙන්න මේක ඇතුළේ තමයි අපිට අදාළ themes ටික තියෙනවා. දැන්ට theme 3ක් තියෙනවා. ඔයාලට මෙතනින් ගිහලා බලා ගන්න පුළුවන් appearance එකේ themes වලට ගියාට පස්සේ මේ තියෙනවා theme 3ක්. ඔයාලට බලන්න 1 2 3ක් තියෙනවා. ඒ තුන තමයි මේ තියෙන්නේ 2020 2021 2022 කියලා තමයි මෙතන තියෙන්නේ. මෙතන තමයි අපේ ඇත්තටම ඉස්සරහට මේ series එකේ කතා කරන්නේ theme development එකේදී theme එක හදන්නේ. මෙතන දැන්ට තීම් 3ක් තියෙනවා. මට මේ තීම් 3 ඕනේ නැහැ. මේ 3 delete කරලා දාන්න පුළුවන්. ඒකට යන්න කලින් මම යනවා uploads කියන folder එකේ මොකද්ද වෙන්නේ කියලා කියන්න. upload කියන folder එකේ ඇතුලේ වෙන්නේ ඔයා දාන upload කරන media file. ඔයා හිතන්න මෙතනින් කියන මේ media එකෙන් එතන library ගියාට පස්සේ දැන්ට images නැහැ. දැනට මුකුත් පෙන්වන්න හේතුවක් නැහැ මෙතන. මේ විදිහට මුකුත් පෙන්වන්නේ නැහැ. ඔයා ගිහලා මෙතනින් ගිහලා add කරොත් මම sample එකක් add කරන්නම් මෙහෙම. WordPress කියලා මගේ logo එකක් තියෙනවා. ඒක මම මෙතෙන් ගිහලා upload කරනවා. එතකොට ඔයාලට පේනවා ඇති මෙතෙන්ට WordPress කියන එක ආවා. ඊට පස්සේ ඔයාලට පුළුවන් මෙතන මේ click කරාට පස්සේ එයාගේ අදාළ details ටික බලා ගන්න. කොහෙටද upload උනේ, මොකද්ද title එක, මොකද්ද file URL එක කියලා. එතකොට ඔයාලට මෙන්න මේක copy කරලා බලා ගන්න පුළුවන් ඇත්තටම මේ file එක කොහෙටද upload උනේ කියලා. ඔය දැන් මම කියන්න හදන දේම තාම මෙතන වෙන්නේ ඇත්තටම. ඔයාලට මෙතන පේන්නේ ඇති wp content එකේ uploads කියන folder එක ඇතුලේ තමයි මේ folder එකේ date එක වැදිලා image එක අපේ upload වෙලා තියෙන්නේ. එතකොට ඔයාලට ගිහිල්ලා මෙතන code එකකින් මෙතනින් බලන්න පුළුවන්. දැන් අපි upload කරපු file එක මේ විදිහට year 1යි month 1යි හැදිලා අපි upload කරපු file එක මේ විදිහට මෙතෙන්ට upload වෙලා තියෙනවා. ඔයා upload කරන හැම media file එකක්ම මේ විදිහට organize වෙනවා. දැනට organize වෙන්න මම දීලා තියෙන්නේ year 1යි month 1යි. එතකොට ඔයා හිතන්න මේ 5 වෙනි මාසෙ යන්නේ 6 වෙනි මාසෙ මොකක් හරි upload කරා කියලා. එතකොට යන්නේ 2022 කියන එකේ 06 ඒ කියන්නේ 6 month එකට තමයි ඒක වැටෙන්නේ. ඒ කියන්නේ 6 වෙනි මාසෙට තමයි ඒක වැටෙන්නේ. ඔය විදිහට තමයි upload folder එක වැඩ කරන්නේ. ඕකේ. හරි. මේක තමයි themes ඔක්කොම පෙන්නන folder එක. මම මේ themes ඇතුළට ගියාට පස්සේ මේක ඇතුලේ මේ විදිහට ගොඩක් දේවල් තියෙනවා ෆයිල් ටික. මේ ෆයිල් ටික මම එකින් එක ගැන ඉස්සරහට වීඩියෝ එකකින් එකට කතා කරන්න. දැන් මේ අද මේ වීඩියෝ එකේදී මම කතා කරන්න බලාපොරොත්තු වෙන්නේ මේ folder structure එක ගැන විතරයි. මෙතනදී මේ තියෙන ෆයිල් මේක තමයි අපේ
normal theme එක තියෙන structure එක WP content එක ඇතුලේ themes එක ඇතුලේ තමයි අපි හදන theme එක තියෙන්නේ. මේ තියෙන theme තුනෙන් එකක්වත් අපිට දැන් ඕනේ නැහැ. මම මේක delete කරලා දානවා. මෙහෙම ගිහිල්ලා delete කරලා දානවා. දාලා මේක ඇතුලේ අපි හදනවා මෙහෙම ගිහිල්ලා folder එකක් මෙතෙන්ට දෙනවා අපි හදන theme folder එකේ නම මොකක් හරි ඔයා හදන theme එකේ නම මම මෙතෙන්ට දෙන්නම් දැන් අපි දාගත්ත wp theme කියන නම. එතකොට මෙහෙම හැදුවා කියලා folder එක හැදුවා කියලා අපේ back end එකේ මෙතන පෙන්නන්නේ නැහැ. මෙතන ගියොත් මෙතන ගිහලා appearance එකේ themes වලට ගියොත් මෙතන පෙන්වන්නේ නැහැ. මොකද මෙතන මේ එකක් එන්නේ මෙන්න මේක තමයි ඇක්ටිව් වෙලා තිබ්බේ. හැබැයි දැන් ඒක නැහැ කියලා තමයි මෙතන පෙන්වන්නේ. ඒක හරි. අපි ඒක ඩිලීට් කරා. ඊට පස්සේ මෙතන මේ අපි ඒ කලින් තිබ්බ theme එකේ පොඩි ඩීටේල් ටිකක් තියෙනවා. ඒ ටික දැනට නැහැ. මේක අතන වැඩ කරන්න හේතුවක් නැහැ. මෙන්න මේක තමයි අපි දැන් හදපු folder එක. හැබැයි මෙයා කියනවා මේක incomplete කියලා. අපි හදපු මෙන්න මේ WP theme කියන theme එක incomplete කියලා කියනවා. හේතුව style sheet එකක් missing කියලා කියනවා. ඕකේ. මම ඊළඟ වීඩියෝ එකේදී කතා කරන්නම් කොහොමද මේ style sheet එක දාලා මේකේ මේ පෙන්නන විදිහට හදාගන්නේ සහ මේලි එන්න ඕනේ files ටික මොකක්ද කියලා සහ ඒ file වලින් වෙන්නේ මොකක්ද කියලා අපි ඊළඟ වීඩියෝ එකේදී කතා කරමු. මේ වීඩියෝ එකේදී මම බලාපොරොත්තු වෙන්නේ මේ theme folder එක තියෙන තැන පෙන්වන්නයි. ඒ කියන්නේ කොතන වෙනස් කරොත්ද අපේ theme folder මෙතන මේ back end එකේ පෙන්වන්නේ කියන එක. සහ අපේ කලින් තිබ්බ theme තුන කොතනද තියෙන්නේ කියන එක. ඔයාලට මේ වීඩියෝ එකේ idea එකක් එන්නේ නැති themes locate වෙලා තියෙන්නේ කොහෙද කියලා අපේ local files වල. මම ඊළඟ වීඩියෝ එකේදී කතා කරන්නම් මොකක්ද මේ ෆයිල් වලින් මේ theme එකක මේ විදිහට broken නැතුව theme එක හදනවා නම් මොනවද ඕනේ වෙන files සහ ඒ ෆයිල් වලින් වෙන්නේ මොකක්ද කියලා මම ඊළඟ වීඩියෝ එකේදී කතා කරනවා. ඕකේ. අපේ වෙන WhatsApp group එකක් තියෙනවා. මේ වීඩියෝ එකේ description එකේ දාලා ඇති. ඔයාලට ඒකට join වෙන්න පුළුවන්. මොකක් හරි ප්‍රශ්නයක් තියෙනවා නම් අහන්න පුළුවන්. ඒකේ අපේ දැනට join වෙලා ඉන්නවා මේකටම සම්බන්ධ කට්ටිය. ඒ කට්ටියත් මෙතන දන්න කට්ටිය ඉන්නත් පුළුවන් නොදන්න කට්ටිය ඉන්නත් පුළුවන්. ඔයාලට ඕන ප්‍රශ්නයක් තියෙනවා නම් එකකින් ගිහලා අහන්න පුළුවන්. දන්න කෙනෙක් ඉන්නවනම් උත්තර දෙයි. ඒ වගේම මේකේ කමෙන්ට් එකක් දාන්නත් පුළුවන් ඔයාලට ඕන නම්. ඔයාලට මොකක් හරි ප්‍රශ්නයක් තියෙනවා නම් වීඩියෝ හොඳයි කියලා හිතන ලයික් එකක් දාන්න. අපි ඊළඟ වීඩියෝ එකදී කතා කරමු ඊළඟ ස්ටෙප් එක ගැන. ඒ කියන්නේ මොකද්ද මේ files සහ මේක දාපුවම කොහොමද මෙතන appearance එක WP admin එකේ appearance එක වෙනස් වෙන්නේ කියලා. ඕකේ. අපි මේ නම් subscribe කරලා නැත්නම් subscribe කරන්න. එහා පැත්තේ තියෙන bell icon එක click කරන්න. ඔයාලට වීඩියෝ අලුතෙන් දාපු ගමන් ඊළඟ වීඩියෝ එක දාපු ගමන් ඔයාලට update එකක් ගන්න පුළුවන් එතකොට. ඕකේ. එහෙනම්